ඉතින් ඔයාලා ගාව තියෙන ස්මාර්ට් ෆෝන් එකේ ඔයාලගේ ඉදිරියදා ගහන ෆොටෝස් එකක් මොකක් හරි ඩිලීට් වුණොත් ඔයාලා මොකද කරන්නේ? ඉතින් මෙන්න මේ ඩිලීට් වුණ ෆොටෝ එකක් නැවත අපිට ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක කතා කරන්නේ ඔයාලගේ ස්මාර්ට් ෆෝන් එකෙන් මොකක් හරි ෆොටෝ එකක් ඩිලීට් වුණොත් එන්නේ ඩිලීට් වුණ ෆොටෝ එක නැවත අපි ලබා ගන්න කොහොමද කියලා. ඉතින් ඔයාලට පුළුවන් Android ෆෝන් එකක් තියෙන කෙනෙක්ට Play Store එකට යන්න. ඉතින් Play Store ගිහලා ඔයාලට පුළුවන් disk bigger කියලා මෙන්න මේ විදිහට search කරන්න. ඉතින් මෙන්න මේ තියෙන එන්නේ application එක ෆොටෝ එකක් මම ස්ක්‍රීන්ෂොට් එකක් attach කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ disk bigger කියන Play Store එකට ගිහලා app එක search කරලා ඔයාලා download කරගන්න පුළුවන්. ඊළඟ මෙන්න මේ app එක ඔයාලට පුළුවන් open කරගන්න. ඉතින් මෙන්න මේ disk bigger කියන app එක open කරගෙන ඔයාලට පුළුවන් search for lost photos කියලා icon එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මම screenshot එකක් දාන්න උතර ඔයාලා ලේසි වෙයි. ඉතින් එන්නේ icon එක click කරන්න. ඉතින් එන්නේ icon click කරාට පස්සේ ඔයාලගේ ෆෝන් එකේ මොන හරි delete වුනේ. ඒ කියන්නේ ඔයාලගේ ෆෝන් එකේ දිනදා ඔය මාසයක් වගේ ඇතුළත delete වෙන photos ටික ඔක්කොම පෙන්නයි මෙන්න මෙතන. ඉතින් ගොඩක් වෙලාවට ඔයාලගේ ෆෝන් එක reset කරලා නම් එහෙම නැත්නම් ඔයාලා අද delete වෙන ෆොටෝ එකක් නම් ඔයාලා මාසෙකින් විතර ගද්දි සමහර විට recover වෙන්නේ නැති වෙන්න පුළුවන්. නැත්නම් ඔයාලා අද ඊයේ මේ සතිය ඇතුළත වගේ ෆොටෝ එකක් delete වුණොත් අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ app එකේ හරහා. ඉතින් ඔයාලට මෙන්න මේ app එකෙන් search කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මෙන්න මේ disk digger app එක හරහා අර lost photo search කියන තැනට click කරලා ඔයාලට search කරන්න පුළුවන්. ඊළඟට ඔයාගේ delete වෙන photos තියෙන්නේ. ඉතින් මෙන්න මේ delete වෙන photos ටික ඔයාලට select කරලා උඩ dot තුනක් තියෙනවා. ඉතින් එන්නේ තියෙන recovery button එක click කරලා ඔයාලට ඔයාගේ phone එකටම recovery කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ app එක ගොඩක් phones වලට හරියන්න පුළුවන්. ඒ වගේම නැති වෙන්නත් පුළුවන්. ඉතින් නැති වුණාට පුළුවන් Play Store එකට ගිහිල්ලා photo recovery app කියලා search කරන්න. ඉතින් ගොඩක් apps බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ photo recovery app එකක් වෙන app එකක් try කරලා බලන්න පුළුවන්. මෙන්න මේ මම කියලා දුන්න app එක හරිය ගියේ නැති අයට. ඉතින් මේ වීඩියෝ එක ඔයාගෙන නොදන්නවන්ට බලන්න අනිවාර්යයෙන්ම share කරන්න. මේ වගේ වීඩියෝ බලන්න මාව TikTok එකේ follow කරන්න.